අපි සාමාන්‍ය මැසිල් ලර්නින් මොඩල් එක ට්‍රේන් කරන්න කලින් අපි ගව තියෙන ඩේටා සෙට් එක ප්‍රධාන වශයෙන්ම කොටස් දෙකකට බෙදා ගන්නවා. එක කොටසක් බෙදා ගන්න මොඩල් එක ට්‍රේන් කරන්න, ඒ වගේම තව කොටසක් බෙදා ගන්නවා මොඩල් එක ටෙස්ට් කරලා බලන්න. ඇයි අපි මේ විදිහට ඩේටා සෙට් එක බෙදාගන්නේ? ඒ වගේම කොහොමද අපි මේ ඩේටා සෙට් එක බෙදාගන්නේ? ඒ දේවල් ගැන තමයි අද අපි මේ වීඩියෝ එකේදී කතා කරන්නේ. එතකොට ඒ දේ පැහැදිලි කරන්න මම මේ විදිහට සරල පොඩි ඩේටා සෙට් එකක් ගන්නවා. එතකොට ඔයාලට පේනවා මේකේ කොලම් දෙකක් තියෙන, එක කොලම් එක තියෙනවා පාඩම් කරන පැය ගාන කියලා, අනිත් කොලම් එකේ තියෙනවා ඒ පාඩම් කරන පැය ගානට අනුරූපව එයාට ලැබෙන ප්‍රතිඵලය. එතකොට ඔයාලට පේනවා පැය 16ක් වැඩ කරපු කෙනාට ඒ සාමාර්ථයක් ලැබිලා තියෙනවා. ඒ වගේම පැය 12ක් වැඩ කරපු කෙනාට ඒ සාමාර්ථයක් ලැබිලා තියෙනවා. හැබැයි පැය 15ක් වැඩ කරපු කෙනෙක්ට B සාමාර්ථයක් ලැබිලා තියෙනවා. ඒ විදිහට මේ ඩේටා වෙනස් වෙන්න පුළුවන්. හැබැයි අපිට මෙතනදී කියන්න බෑ අතරම මෙච්චර වෙලාවක් පාඩම් කරොත් මෙයාට මේ ප්‍රතිඵලය ලැබෙනවා, මෙච්චර වෙලාවක් පාඩම් කරොත් මෙයාට මේ ප්‍රතිඵලය ලැබෙනවා කියලා. මොකද මේ වගේ දේවල් වලට බලා ගන්න පුළුවන්. දැන් මෙතන පේනවා පැය 8ක් වැඩ කරපු කෙනෙක්ට B සාමාර්ථයක් ලැබිලා තියෙනවා. ඒ වගේම පැය 10ක් වැඩ කරපු කෙනෙක්ට C සාමාර්ථයක් ලැබිලා තියෙන්නේ. හැබැයි මේ මොඩල් එක ට්‍රේන් කරාට පස්සේ ඒකට පුළුවන් වෙන්න ඕනේ කවුරු හරි පාඩම් කරන පැය ගාන දුන්නාම එයාට එන්න පුළුවන් වැඩිම සම්භාවිතයක් තියෙන මොන රිසල්ට් එකද කියලා කියන්න. දැන් උදාහරණයක් විදිහට එක්කෙනෙක් ඇවිල්ලා කියනවා පැය 9:00මාරක් එයා වැඩ කරනවා කියලා. එතකොට එයාට මොන වගේ රිසල්ට් එකක් එන්න පුළුවන්ද? එයාට ගොඩක් දුරට B හෝ C සාමාර්ථයක් ලැබෙන්න පුළුවන්. හැබැයි වැඩිම සම්භාවිතයක් තියෙන එයාට මොන රිසල්ට් එක ලැබෙන්නද? එන්නේ ඒ දේ දැනගන්න තමයි අපි මෙතනදී මැෂින් ලර්නින් මොඩල් එකක් ට්‍රේන් කරන්නේ. එතකොට එයා පාඩම් කරන පැය ගාන මේකට ඉන්පුට් විදිහට දුන්නාම මේ මොඩල් එකෙන් පුළුවන් වෙන්න ඕනේ එයාට ලැබෙන්න පුළුවන් ප්‍රතිඵලය පෙන්눔 කරන්න. එතකොට අපි කොහොමද දැනගන්නේ මේ මොඩල් එක නිවැරදිම පිළිතුරක් දෙනවා කියලා? ඒ හින්දා තමයි අපි මේ ඩේටා සෙට් එක ප්‍රධාන වශයෙන්ම කොටස් දෙකකට බෙදාගන්නේ. එතකොට එක කොටසකින් තමයි අපි මේ මොඩල් එක ට්‍රේන් කරන්නේ. අනිත් කොටසෙන් අපි මේ මොඩල් එක ටෙස්ට් කරලා බලනවා මේ මොඩල් එක කොච්චරක් දුරට සාර්ථකයිද කියලා. මේ මොඩල් එකේ ඇකියුරසි එක නිවැරදිතාවය කොහොමද කියලා. එතකොට ඔයාලට දැන් හොඳ අවබෝධයක් ඇති ඇයි මේ ඩේටා සෙට් එකක් බෙදාගන්නේ කියලා. එතකොට අපි කොහොමද ඩේටා සෙට් එක බෙදාගන්නේ? එතකොට අපිට සරලවම පුළුවන් මුල් ඩේටා කිහිපයක් ටෙස්ට් කරන්න තියාගෙන අනිත් ඩේටා ටික ට්‍රේන් කරන්න. හැබැයි ඒක සාධාරණ නෑ. දැන් ඔයාලට පේනවා මේ වගේ ඩේටා සෙට් එකක් තිබ්බොත් එහෙම මේ ඩේටා සියල්ලම එතකොට ටෙස්ට් කරන්න අපි ගන්නෙ. එතකොට අපි ට්‍රේන් කරන්න තියෙන ඩේටා සෙට් එක ගැන බැලුවොත් එහෙම ඒ රිසල්ට් එකක් ගන්න කෙනාට ඒ සාමාර්ථයක් ගන්න කෙනා වෙනුවෙන් මේක ට්‍රේන් වෙන්නේ නැහැ. B C D කියන රිසල්ට් ගන්න කට්ටිය වෙනුවෙන් විතරයි මේක ට්‍රේන් වෙන්නේ. ඒ හින්දා ඒක සාධාරණ නැහැ. එහෙනම් අපි අගින් තියෙන වැලියු ටිකක් ගත්තොත් එහෙම එතකොට ඔයාලට පේනවා D රිසල්ට් එකක් ගන්න කෙනා වෙනුවෙන් මේක ට්‍රේන් වෙන්නේ එක දත්තයකින් විතරයි. එතකොට ඒකත් සාධාරණ නෑ. ඒ හින්දා අපි මෙතනදි කරන්නේ ගොඩක් දුරට සාධාරණ විදිහට රැන්ඩම්ලි ඩේටා ටිකක් වෙන් කරගන්නවා. දැන් සාමාන්‍යයෙන් අපිට තෝර ඩේටා ගන්න බෑ මෙතනදී. මොකද මම මෙතන ඉඳන් 20යි අරන් තියෙන්නේ. නමුත් ඇත්තටම අපිට හම්බෙන ඩේටා සෙට් වල රෙකෝඩ් 5000ක් 10000ක් වගේ තියෙනවා. එතකොට අපිට එතනින් සාධාරණ විදිහට තෝර ගන්න බෑ. ඒ හින්දා අපි කරන්නේ රැන්ඩම් විදිහට ඩේටා ටිකක් වෙන් කරගන්නවා. එතකොට රැන්ඩම් විදිහට ගත්තී බොහෝ දුරට මේ වගේ ඩේටා ටිකක් අපිට ටෙස්ට් කරන්න ගන්න පුළුවන්. එතකොට ආකාර දෙකට වඩා මේක යම් තාක් දුරකට සාධාරණයි. හරි, ඊට පස්සේ අපි කතා කරමු කොහොමද අපි හදාගන්න මොඩල් එක ඇකියුරසි එක අපි ගණනය කරගන්නේ කියලා. එතකොට අපි මුලින්ම කරන්නේ මේ ට්‍රේනින් සෙට් එකකින් මේ මොඩල් එක ට්‍රේන් කරනවා. එතකොට අපිට දැන් තියෙනවා ට්‍රේන් කරපු මොඩල් එක. ඒ මොඩල් එකේ තමයි අපි ඇකියුරසි එක බලන්න යන්නේ. ටෙස්ට් කරන්න ගන්න ඩේටා සෙට් එකත් භාවිතා කරලා. හරි. එතකොට මේ තියෙන්නේ ටෙස්ට් කරන්න අපි ගත්ත ඩේටා සෙට් එක. ඒකේ පළවෙනි කොලම් එකේ තියෙන ඒ කට්ටිය පාඩම් කරන පැය ගාන, ඒ වගේම ඒ කට්ටියට ආපු රිසල්ට් එක තමයි මේ දෙවනි කොලම් එකේ තියෙන්නේ. දැන් අපි කරන්නේ අපිට මොඩල් එකක් තියෙනවානේ. අපි අර ට්‍රේනින් සෙට් එකකින් ට්‍රේන් කරපු මොඩල් එක. ඒ මොඩල් එකට දෙනවා මේ ටෙස්ට් කරන්න හදන ඩේටා සෙට් එකේ X values ටික. එතකොට අපි දෙන්නේ මේ එයාලා පාඩම් කරන පැය ගාන. එතකොට එයාලා පාඩම් කරන පැය ගානට අනුව ඒ මොඩල් එකෙන් එන්නේ මේ වගේ අවුට්පුට් එකක් කියලා හිතන්නකෝ. ඒ මොඩල් එක ප්‍රෙඩික්ට් කරන අවුට්පුට් එක තමයි මේ තියෙන්නේ. එතකොට එතන තියෙනවා A B B D කියලා එන්නේ. එතකොට පැය 13ක් පාඩම් කරන කෙනාට A සාමාර්ථයක් එනවා කියලා එනවා. පැය 12ක් පාඩම් කරොත් B සාමාර්ථයක්, පැය 9ක් පාඩම් කරත් B සාමාර්ථයක් කියලා ඇවිල්ලා තියෙනවා. ඒ අපි හදපු මොඩල් එකේ. හැබැයි ඇත්තටම පැය 9ක් පාඩම් කරොත් මෙයාට ඇවිල්ලා තියෙන්නේ C සාමාර්ථයක්. හැබැයි ඔයාලට පේනවා අනිත් තුනම සමානයි, එකක් විතරක් වෙනස් වෙනවා. එතකොට එතන ඇකියුරසි එක 4න් 3යි කියන්නේ 175ක් වෙනවා. ඒ විදිහට තමයි අපි මේ මොඩල් එක ඇකියුරසි එක ගණනය කරන්නේ. කියන්නේ කොච්චර නිවැරදිතාවයකින් මේ මොඩල් එකෙන් අපිට තොරතුරු ලබා දෙනවද කියලා ගණනය කරගන්නේ මේ විදිහට. මෙතනදී නම් ඇත්තටම රෙකෝඩ් 4යි තියෙන අපිට මේ මොඩල් එක ටෙස්ට් කරලා බලන්න. හැබැයි ඇත්තටම රෙකෝඩ් 5000ක් වගේ තියෙන ඩේටා සෙට් එකකින් 120ක් වගේ අපි ගත්තාම සාමාන්‍යයෙන් සැලකිය යුතු ප්‍රමාණයක් අපිට ටෙස්ට් සෙට් එකට ගන්න පුළුවන්.
හරි එතකොට මේ අපි කතා කරපු දේවල් අපිට ලේසියම කරන්න පුළුවන් Python වල libraries පාවිච්චි කරලා අපි බලමුෙන කොමද Python නොදාගෙන මේ දේ කරන්න කියලා. එතකොට අපිට ලේසියම මේ random විදිහට data ගන්න ඒවා ඊට පස්සේ මේ accuracy එක calculate කරන ඒවා කරන්න පුළුවන්. අපි බලමු එහෙනම් ඒක කොහොමද කරන්න කියලා. එතකොට ඔයාලට පේනවා මම මේ විදිහට Jupyter notebook එක open කරගෙන තියෙනවා. ඒ වගේ මම මෙතනදී import කරනවා libraries දෙකක්. අපිට Python වලදී හම්බෙන libraries දෙකක්. NumPy library එක ඒ වගේ machine learning වලට ගොඩක් උදව් වෙන මේ sklearn library එකේ train test split කියන method එක. අපිට මෙන්න මේ train test split කියන method එක පාවිච්චි කරලා ලේසියෙන් අපේ data set එකක් කොටස් වලට බෙදා ගන්න පුළුවන්. train කරන්න සහ test කරන්න. හරි මම දැන් මේක import කරගෙන ඉන්නවා. හරි ඊට පස්සේ මම මේකෙදි සරල data set එකක් යොදාගන්නේ. ඔයාලට පේනවා x values විදිහට NumPy array එකක් මේ විදිහට 1 ඉඳන් 20ට යනකම් සංඛ්‍යා ඇතුළත් කරලා හදලා තියෙනවා. ඒ වගේම y වලට දීලා තියෙනවා NumPy array එකක්ම 0.1 කියන සංඛ්‍යා ටිකක් එකතු කරලා හදලා තියෙන්නේ record 20ක් විදිහට. හරි මම දැන් ඒකත් run කරනවා. දැන් අපිට පුළුවන් මේ data set එක කොටස් වලට බෙදා ගන්න. මම මේ වීඩියෝ එකේදී model එකක් train කරන්න බලාපොරොත්තු වෙන්නේ මේ data ටික කොහොමද වෙන් කරගන්නේ කියන දේ තමයි කතා කරන්නේ. හරි අපිට ඒකට භාවිතා කරන්න පුළුවන් මේ train test split කියන method එක. එතකොට මේ method එකේ අපිට parameters කිහිපයක් හම්බ වෙනවා. අපිට පුළුවන් ඒකට x values ටික දෙන්න. ඊට පස්සේ අපි හදාගත්ත y values ටික දෙන්න. එතකොට මේ දෙකේම එතකොට dimension සමානයි. 20 ගාන තමයි තියෙන්නේ. මෙතන 1 ඉඳන් 20ට තියෙනවා. මෙතන 0.1 වගේ සංඛ්‍යා 20ක් යොදාගෙන තියෙනවා. හරි එතකොට x සහ y value ටික දෙන්න පුළුවන් අපිට. එතකොට මේ method එකෙන් අපිට එළියට ගන්න පුළුවන් values හතරක්. ඒ තමයි train කරන්න ඕන x values ටික, train කරන්න ඕනේ y values ටික, test කරන්න ඕනේ x values ටික සහ test කරන්න ඕනේ y values ටික. මේක ඇත්තටම data එළියට එන විදිහේ පිළිවෙලක් තියෙනවා. මුලින්ම අපිට එන්නේ x values ටික ඊට පස්සේ තමයි y values ටික එන්නේ. ඒකෙනුත් මුලින්ම train කරන values ටික සහ ඊළඟට තමයි test කරන values ටික. අපි මුලින්ම x values ටික මේ විදිහට ගමු. x train ඊට පස්සේ x test කියලා මන් දෙන්න. ඊට පස්සේ අපිට එනවා y train y test. හරි මේ විදිහට අපිට යොදා ගන්න පුළුවන්. එතකොට මුලින්ම එන්නේ train කරන්න ඕනේ x data values ටික, ඊළඟට එන්නේ test කරන්න ඕනේ x data values ටික, ඊට පස්සේ train කරන්න ඕනේ y values ටික සහ test කරන y values ටික. එතකොට අපි මෙතනදී දුන්නේ මේ කොච්චරක් train කරන්න යොදා ගන්න ඕනද කොච්චරක් test කරන්න යොදා ගන්න ඕනද කියලා. එහෙනම් අපි බලමු කොහොමද default එන්නේ මේ ටික කියලා. මම දැන් මේක run කරනවා. දැන් අපිට පුළුවන් train කරන්න ඕනේ x values ටික ගන්න. මම මේ විදිහට දෙනවා. හරි එතකොට ඔයාලට පේනවා මේ විදිහට values කීපයක්ම ඇවිල්ලා තියෙනවා. අපි බලමු කොච්චර values ගාණක් ඇවිල්ලා තියෙනවද කියලා. මම මේ විදිහට len function එක යොදා ගන්නවා train. හරි සම්පූර්ණ x values අපි 20ක් පාවිච්චි කරා. එතනින් 15ක් ඇවිල්ලා තියෙනවා train කරන්න. එතකොට test කරන්න යන්නේ 5යි. අපි ඒකත් බලමු. x test. හරි test කරන්න යන්නේ values 5යි. එතකොට default මෙයාලා අපිට 175ක් train කරන්න දෙනවා. 125යි test කරන්න දෙන්නේ. එතකොට ඔයාලට පේනවා අනිත් දේ තමයි මෙයාලා random විදිහට අරගෙන values අරන් තියෙන්නේ. දැන් මෙතන 1 නෑ, ඊට පස්සේ 2 තියෙනවා, 3 තියෙනවා, 4 තියෙනවා, 5 නෑ. ඒ විදිහට random විදිහට තමයි data අරන් තියෙන්නේ. data වෙන් කරලා තියෙන්නේ. ඒ වගේම අපිට මේ train කරන්න ඕන ප්‍රමාණය සහ test කරන්න ඕන ප්‍රමාණය වෙන් කරන්න පුළුවන්. මම මේ විදිහේ දෙයක් යොදා ගන්නවා. මම මෙතන train test split කියන method එක ඇතුලේ මේ විදිහට එකක් දෙනවා. test size. test size එක අපිට දෙන්න පුළුවන් බිඳුව සහ එක අතර value එක. test size එක බිඳුවයි කියලා දුන්නොත් එහෙම සම්පූර්ණම data set එක train කරන්න මෙයා ගන්න. එතකොට සාමාන්‍යයෙන් මේ test size එක මෙයා යොදාගන්නේ 0.25 කියලා. එතකොට 125ක් ටෙස්ට් කරන්න 175ක් තමයි train කරන්න ගත්තේ. අපිට ඒක වෙන් කරන්න පුළුවන්. මම මෙතන දෙනවා 0.2 කියලා. එතකොට 120යි ටෙස්ට් කරන්න ගන්නේ 180ක් train කරන්න ගන්නවා. අපි දැන් බලමු values කීයක් අරන් තියෙනවද කියලා. හරි දැන් ඔයාලට පේනවා train කරන්න values 16ක් ගන්නවා. ඒ කියන්නේ 180ක් නේ ගන්නේ. අපි රෙකෝඩ් 20ක් තියාගත්තා. එතකොට මේ 20න් 180ක් කියන්නේ 16ක් තමයි අරන් තියෙන්නේ. එතකොට data 4යි මෙයා පාවිච්චි කරන්නේ ටෙස්ට් කරන්න. ඒ විදිහට අපිට ටෙස්ට් කරන්න ඕනේ data set එකේ ප්‍රමාණය සහ train කරන්න ඕනේ data set එකේ ප්‍රමාණය අපිට කැමති ප්‍රමාණයක් දෙන්න පුළුවන් මෙතන. ඊට පස්සේ මම තව පොඩි දෙයක් පෙන්නන්නම්. දැන් ඔයාලට පේනවා මේ වගේ data set එකක් තමයි ඇවිල්ලා තියෙන්නේ train කරන්න ඕනේ x values විදිහට. අපි මේක ආපහු run කරමු. හරි එතකොට වෙනම value ටිකක් එන්නේ. දැන් ආපහු run කරලා බලමු. එතකොටත් වෙනම value ටිකක් එන්නේ. ඒ කියන්නේ මේක run වෙන වාරයක් ගානේ මෙතනින් එන data ටික අපිට හොයාගන්න බෑ මොන values දෙන්නේ කියලා. මේ අපේ data set එකේ random විදියට තමයි data ටිකක් තෝරගන්නේ. අපිට හැම වෙලාවෙම එකම values ටිකක් ගන්න ඕන නම් අපිට ඒ දේත් කරන්න පුළුවන්
රැන්ඩම් ස්ටේට් කියන පැරමීට එක හර අපිට මේ මෙතඩ් එක ඇතුළීම පාවිචි කරන්න පුළුව මේ විදිට පැරමීට එක රැන්ඩම් ස්ටේට් මෙතන අපිට පාවිචි කරන්න පුළන් ඕනම සංකයාව දැන් උදාහරනැක් විතර ම දෙන්නම් පහයි කියල දැන් අපි මේක රන් කල බලමු හරි දැන්තර මේ වගේ ඩේට සට ඇතම විලතින 13 2 12 11 ඒ විදිට අපි මේ අපහුරන් කළ බලමු ඒත් ඒ වැලියුස් ටිකමයින්නේ එතවට මෙයා මේ පැරාමීටකින් එක අවස්ථාවක් තියාගෙනින් වයි අවස්ථාවට එන වැලියුස් ටික තමයි මේ විදියට පෙන්නුම් කරන්නේ හරි ඒ වගේ මවලට පේනවා මෙතන දැන් අපි ලිවලට තියෙන මේටික එතොට මෙයා ඩේට ටික බෙදාගන්න කලින් මේ ඩේට ඔක්කොම ටික එකන කලවම් කරගන්න ඊට පස තමයි අපිට ඩේට ටිකක් වෙන් කරලා දෙන්න රැන්ඩම් විදිහට අපිට කලවම් කරන පාටක නැති කරන්න පුළුව ඒකට අපිට මේ විදි දෙයක් යොදාගන්න පුල ම මේටිකයින් කරගන්නවා ශෆල් කියන පැරාමීට එක අපිට පාවිච්චි කරන්න පුළුව මේක තුර ඩිෆෝල් තියෙන්නේ ට්‍රූ විදිහට සත්‍ය විදිහට අපිට මේක ෆෝල්ස් විදිහට දෙන්න පුළුව මේ විදිහට දෙනවා ඩිෆෝල් තියෙන විදිහට මේක කලවන් වෙලා තමයි අපිට අවුට්පුට්ටයක් එන්නේ මද මේ විදිහට මේක රන් කරන්න හරි එතකොට යාලට පේවා එක ඉදන් දාසට එනකම් පිළිවලට ඩේට එක ඇවිල්ලා තියෙනවා එතකොට මේ ට්‍රේන් කරන වැලියුස් ටික තමයි මේ එතකොට ටෙස්ට් කරන්නේ 17 18 19 20 කියන වැලියුස් ටික එතකොට මේ ඇවිල්ලා තියෙන්නේ අපි x විදිහට දුන්න වැලියුස් වල මුල් 16 හැබැයි අපි ඇත්තටම මුල් ඩේටා ටික ගන්න සාමාන්‍යයෙන් රැන්ඩම් විදිහට තමයි ගන්න. ඒ හින්දා සාමාන්‍යයෙන් අපි මේක ඩිෆෝල්ට් එන විදිහටම තියෙනවා true විදිහට. දැන් අපි රන් කරොත් එහෙම මේකෙදි එන වැලියුස් ටික අපිට හිතා ගන්න බෑ. එයා රැන්ඩම් විදිහට කලවම් කරලා අපිට ඩේටා ටිකක් වෙන් කරලා දෙනවා ට්‍රේන් කරන්න සහ ටෙස්ට් කරන්න. හරි එතකොට මෙන්න මේ ටික තමයි අපිට මේ ඩේටා බෙදා ගන්න විදිහ ගැන කතා කරන්න තියෙන්නේ. ඒකට අපිට පාවිච්චි කරන්නේ train test split කියන මෙතඩ් එක sklearn.model selection කියන පැකේජ් එකේ තියෙනවා. එතකොට අපිට මේ විදිහට train test split කියන මෙතඩ් එක පාවිච්චි කරන්න පුළුවන්. ඒක ඇතුළට x values ටික y values ටික සහ අපිට ඕන parameters පාවිච්චි කරන්න පුළුවන්. මෙතනදී මම 120ක් ටෙස්ට් කරන්න අරන් තියෙනවා. එතකොට ඉතුරු 180 training set එක විදිහට යනවා. එතකොට එතනින් එළියට එනවා values හතරක් x train x test y train සහ y test විදිහට. එතකොට අපි මේ x train සහ y train වලින් තමයි මොඩල් එකක් ට්‍රේන් කරන්නේ. ඊට පස්සේ අපි මේ ටෙස්ට් කරන values වලින් තමයි මොඩල් එක ඊට පස්සේ අන්තිමට ටෙස්ට් කරලා බලන්නේ කොහොම accuracy එකක් අපිට මේ මොඩල් එකෙන් එනවද කියලා. ඉතින් මම හිතනවා ඔයාලට මේ ගැන හොඳ අවබෝධයක් ලැබෙන්න ඇති කියලා මේ වීඩියෝ එකෙන්. එහෙනම් තවත් වීඩියෝ එකකින් ඉක්මනටම හම්බෙමු.